කියලාද මැතිතුමා නිතුමා කියනවා මම එක දවසක් ස්වර්ණ මහන්තුගේ වැඩසටහන බලනකොට ඉතින් මම මේ නාගරික සංවර්ධනය ගැන කතා කරනකොට මේ කසද සම්බන්ධව කොහොමද මේක අවසන් කරන්න කියන කාරණේ ගැන ඉගෙන ගන්න අවස්ථාවක් මම දැක්කා වැඩසටහන කරනවා මේ බණ්ඩාරම විකාශ අතේ මම කවුද කියලා බලන්න මම කතා කරා. දුරකථනයෙන් කතා කළා මම ගෙන්නගෙන ඒකමාර මම උදව් කරලා ඉදා. ඉතින් මේ වගේ ලක්ෂ වැඩක් කරන්න පුළුවන් මහා මණ්ඩලයේ ඉඳලා වැඩක් කරන ඒ ඵලපුත්ත ලබාගෙන ඉත ඉහළ මට්ටමට ගිහිල්ලා මේ ඵලාර්ථ සේවය කරන්න පුළුවන් එවැනි පුත්තරයන් පාලනය කොට ආරම්භ කරනවා.